හෙලෝ ගායිස්, ඉතින් කොහොමද අද මං ගෙනල්ලා තියෙන්නේ Seago L780 කියන Nova phone එක. ලොකු ෆෝන් එක නෙවෙයි, පොඩි ෆෝන් එක. අපි කරලා බලමු. ෆෝන් එක තියෙනවා. ෆෝන් එක පැත්තකින් තියමු. ඇතුලේ තියෙන ඒවා මොනවද කියලා බලමු. චාර්ජරේ තියෙනවා. චාර්ජරේ තියෙනවා, කඩන්න බෑ, ඒක පොඩ්ඩ අමාරුයි. ඒකත් අපි පැත්තකින් තියලා ඉමුකෝ. ඊට පස්සේ ඇතුලේ වොරන්ටි කාඩ් එකයි තව මොකද්ද මන්ද කාඩ් එකක් තියෙනවා. මේ වොරන්ටි කාඩ් එක ගහලා තියෙනවා. ඒකෙත් මොනවද මන්ද තියෙනවා. තව ෆෝන් එකේ වැඩි විස්තර තියෙන කොලයකුත් තියෙනවා. ඒකත් අපි පැත්තකින් තියලා බලමු මොනවද තියෙන්නේ කියලා බලලා තියමු. සිම් දාන විදිහ එහෙම තියෙනවා. ඕකේ. අපි ඔකත් පැත්තකින් තියලා ෆෝන් එක ඔන් කරලා බලමු දැන්. බාගෙන ඉන්න දැන් ඔන්න ඔන් වුණා. සීගෝ කියලා වැටෙනවා. එනගයි එනවා, වෙලාව හදලා නෑ තාම. ඒක කියලා තියෙනවා. ඔන්න එහෙනම් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, මගේ මේ වැඩේ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න.